උතුම් දහම් ප්‍රචාරයට ඇරඹුම් පියවර තබමින් බොහෝ දෙනාගේ හිතසුව පිණිස පළමු ධර්මදූතයන් වහන්සේලා පිටත් කොට යැවූ ඉල්පුන් පොහෝතා සදහම් විකාශය. ඓතිහාසික මහියංගනය රාජමහා විහාරාධිපති අතිපූජ්‍ය ආචාර්ය උරුලෑවත්තේ ධම්මරක්ඛිත නාහිමිපාණන් වහන්සේගේ අනුශාසකත්වයෙන් නොවැම්බර් මස 5 වනදා ඉල්පුන් පොහෝදා උදෑසන 5:30 සිට සුගත තථාගත භාග්‍යවතුන් වහන්සේ ලංකාද්වීපයට මුල්වරට වැඩම කර යමා මහ පෙළහර පෑ පින්බිමේ උතුම් කේශ ධාතුන් වහන්සේලා සහ සම්බුද්ධ ග්‍රීවා ධාතුන් වහන්සේ තැන්පත් කර තැනූ මියුකුණ මහා සෑරදුන් වැඩ සිටින ඓතිහාසික මහියංගනය රාජමහා විහාරස්ථානයේ සිට සජීවීව උදෑසන 5:30 සිට සවස 6:30 දක්වා සීල සමාදානය, ක්ෂීර පායාස පූජා, පුෂ්ප පූජා, ධර්ම දේශනා, භාවනා, සූත්‍ර සජ්ජායනා, ධර්ම සාකච්ඡා, මියුකුණ මහා සෑ වන්දනා සමගින් ශ්‍රද්ධා ලක්විරු සජීව විකාශය සිදුවන වගයි. උතුම් ඉල් පෝදා සීල සමාදානයට ඔබත් සුදු වදින් සැරසී ඓතිහාසික මහියංගනය රාජමහා විහාරස්ථාන පුදබිමට සැදැහැයෙන් පැමිණෙන්න. සජීව විකාශය ශ්‍රද්ධා රූපවාහිනිය, ලක්විරු ගුවන් විදුලිය සහ අන්තර්ජාල විකාශනය ඔස්සේ..